ධර්මයේ සිසිලසින් හදවත සනසන නිවැරදි දහම් මඟ පෙන්වන සදහම් මඟ YouTube චැනලය. පින්වතුනි, ඔබට අපි අද සිහිපත් කරන්නට බලාපොරොත්තු වන්නේ තිලෝතිලක ලෝතුරු බුදු පියාණන් වහන්සේගේ මහා කරුණා ගුණයත් පුරුෂ ධම්ම සාරථී ගුණයත් පිළිඹු කෙරෙන ඊ타ත්ම සංවේදී වූ කතා පුවතක් කවි කොට ඉදිරිපත් කරා. ඒ ආලවක දමන. පින්තුනි, දඹදිව අලව් රජතුමාගේ රාජධානිය අලව් පුරවරය. මේ රජතුමාට බලවත් ප්‍රශ්නයක් තිබුණා. ආලවක නම් මිනිසුන් මරා කන එක්තරා යක්ෂයෙකුගේ. ඉවක් බවක් නැතිව මිනිසුන් මරා කන මේ ආලවක යක්ෂයාගෙන් බේරෙන්නට පිළියමක් වශයෙන් දවසට එක මිනිස් බිල්ල බැගින් මේ රජතුමා දෙන්න පොරොන්දු වෙලා හිටියා. අපි බලමු එතනින් මේ කතාව ආරම්භ කරලා. වියපත් සියලු දෙන පාලමුව බිලි දුන්නා. සිරකරුවන්ද බිලි දෙති වනයට ගෙන්නා. අලව්යකා මිනිමස්වල රස දන්නා. නියමිත බිල්ල එනතුරු නිසාලව උන්නා. ඉන්පසු කුඩා දරුවන් හැම දින ගානේ මේ නිරිඳුන්ට බිලි දෙන්නට වෙනවානේ. ලාදරුවෝ දරුවෝ හිඟවිය රාජධානී. රජුගේ පුතා හෙට බිලි දෙන්නට ඕනේ. අලව්යකුට ඒ රාජකුමරාද හට සෝවාන් වෙන්න පින තිබුණා සසරේ සිට. පෙනුණා බුදු ඇසට දෙවුරමි සිටින විට. මහා කරුණාව පිළිබිඹු විය මොහොතකට. පසුදා අලව් කුමරා බිලි වන දිනය රාජකම් කළත් නිරිදානන් ආසරණය. මව්දේවිය හඬයි සිහිකොට දාරුගුණය බුදුහිමි වාඩී සුපහන් කොට මහවනය. පින්වතුනි, අපේ තිලෝගුරු බුදු පියාණන් වහන්සේ පාන්දරින්ම මේ ආලවක යක්ෂයාගේ විමානයට වැඩම කරවනවා. මේ විමානයේ මිනී යටකටු පැත්තක ගොඩ ගහලා
මිනිඔලු කඳු ගහලා මේ විමානය අපිරිසිදුව ගඳ ගහනවා. දොර කඩින් ඇතුළු වෙන විටම මේ ආලවක යක්ෂයාගේ ප්‍රධාන ආරක්ෂකයා බුදුරජාණන් වහන්සේ බව හඳුනගෙන උන්වහන්සේට මෙසේ පවසනවා. අල්ලාහ් යකා දැන් මේ ළඟම ඇත අනුකම්පාව කිසි විට ඔහු ලයෙහි නැත දමනය කළ නොහැක කිසි විට ඔහුගේ සිත නොවාඩිනු මැනවි ස්වාමිනී මේ විමන වෙත දන්නිමි මුරකරුව යකෝගේ තිබෙන බල නොදානිමි බිය සැකය වනගත පඳුරුවල මරසෙන් පැරදුවෙමි බුදු බව ලබන කල ඕන තුරු හිඳිමි මම මේ විමන තුල විමන තුලට ගොස් යාකුගේ ආසුන මත වැඩ සිටිසේක යොමු කරගෙන කුළුණු නිත යකුගේ ලාඳුන් පිරිවර බැති බාරව සිත හිමි බණ දේසයි ඔවුනට බාධකද නැත වෙවුලායිවත් විය එතැනින් මුර පල්ලා බණ ඇසුලාඳුන් බැලුවා තම මුවදල්ලා අමුමිනිමස්ද බොන්නට රුහිරද ඉල්ලා එනවා ආලාව් යකුමහා පොළවද සොල්ලා පින්වතුනි මේ ආලවක යක්ෂයාගේ පැමිණීම පුරාතන ග්‍රන්ථයක් වන අපේ සම්පතක් වන බුත්සරණ කතුවරයා මෙන්න මේ විදිහටයි සඳහන් කරන්නේ. මමය ආලවක යක්ෂයා හඬ නැගී. ඒ හඬ දස දහසක් යොදුන් පමණ දඹදිව පතලේ. සර්වඥයන් වහන්සේ වැන්නන් පර සක්වල ගසා පියමි හඬ නැගී. හඬ නගා භයානකව පවන හමන්නට විය. අහස්සී සිය දහස් වලාකුළු නගාගෙන වැසී ගියේ. අඟුරු වැස්සක්, පහන වැස්සක්, හලු වැස්සක්, වැලි වැස්සක්, කලල් වැස්සක් වැස්ස වී. ඝන අඳුරක් මැවී. මෙසේ උපද්‍රව නවයක් කොට බුදුරජාණන් වහන්සේගේ රෝම කූප මාත්‍රයකුදුවත් උපද්‍රව කර නොහොනුයේ.
මගේ විමනට වැදී මා සතු අසුනේ හිඳගෙන සිටින්නේ මගේ අන්තක් පුරලඳුන් හට මොනවදෝය කියන්නේ කොහේ ඉඳලාද මෙහෙට ආවේ නොකියුවොත් තාමරන්නේ අදත් ගොදුරක් මගේ ළඟටම ඇවිත් වාගේ පෙනෙන්නේ ඇවිත් වාගේ පෙනෙන්නේ තොපට වැඩියෙන් යකුන් පිරිසක් පැන්නුවාපා බලය තේජා දෙසුදහමෙන් ගලා හැලෙනවා මහා කරුණා නැමැති යෝජා දෙව් බඹුන් රජ වරුන් සත්වග දනින් වැටෙමින් කරන පූජා මමයි ලෝකය අතැඹුලක්සේ පසක් කළ සං බුද්ධ රාජා වහා විමනින් පිටව යනවද මගේ සිත දැන් කැළඹුණා ආලවකයාගේ නියෝගය පිළි අරන් බුදු හිමි පිට වුණා යලිත් නැතුලට එන්න යනුවෙන් ආලවකයාගේ අන වුණා අනේ පොඩි දරු වෙකුවාගේ හිමි යලිත් විමනට පැමිණුණා තුන් වතාවක් මෙසේ කෙරුවා යකා රුදු ගතියටම බරව තුන් වතාවෙම සමිඳු කිව් දෙය කලා කිසිවෙහෙසකින් තොරව සිව්වතාවේ සැදී පැහැදී සිටි තම පිළිවෙතේ තරව දැන් ඉතින් පිට වී නොයන්නෙමි තොපට කළ හැකි දෙයක් කරව සියලුම දේ දන්නා බව කියනවා දැන් මම පැන හතරක් මෙහි අහනවා පිළිතුරු ලැබුණොත් පායුග වඳිනවා නැතොත් විමානෙන් එළියට දමනවා ජයගත් මම භාව සසරෙහි කතර විනිවිද දුටුවෙමි ලෝකය නිතර මිනිසෙකු වෙමි මිනිසුන් අතර ආලවකය විමසනු පැන හතර ආලවකය
විමසනු පෑන හතර කිංසුධවිත්තං පුරේ සත්ස සිට්ටං කිංසුසුචින්නෝ සුඛමාවහාති කිංසුහවේ සාධු තරං රසානං කතං ජීවින් ජීවිතමාහු සිට්ඨං සද්දීදවිත්තං පුරිසස්ස සිට්ඨං ධම්මෝ සුචින්නෝ සුඛමාවහාති සච්ඡං භවං සාදු තරං රසානං පඤ්ඤා ජීවින් ජීවිතමාහු සෙට්ටං තේ ධනය කුමක්ද ඊතාම වැදගත් පිළිතුරු දෙනවාද හිමියනි තෙදවත් සද්ධාවයි ධනයද වැදගත් ඒ හැරවෙන ධානයක් නෑ කොතැනත් සාදු සාදුවේ මම පිළිගනිමි ස්වාමීනි ඔබ ලෝතුරු බව දනිමි අමාදහර දිය වරයට පනිමි හිමි වඩිනා පාසු පස පිය මනිමි හිමි වඩිනා පාසු පස පිය මනිමි ස්වාමිනී දෙපා වැඳ මේ ටික විමසන්නේ ඔබ පමණක් ඒ ගැන තොරතුරු දන්නේ මොන හැසිරීමක්ද සැපයට මුල් වන්නේ නොදනිමි මාගේ සිත අවුලක පැටලෙන්නේ ධර්මය ආනුව විසඳෙනවා හැමදේම නොමැතිද ආලවක වැටහුනි එය තාම ධර්මය හැඳින ගෙන ආගමුල විමසීම සැපතට හේතුවයි ඒ මග හැසිරීම අඳුරේ සිටිය කාලය අද කරමිනිම නුවණැස පැදුනාද මට නිසැකවම දුන් පිළිතුරු
අගේ රසයකි මිහිරිතම ස්වාමීනි වැටහුණාය පිළිගනිමි මම පැනයක් උගත් තෙමි මව්පිය සේවනෙහිඳ පිළිතුරු පතන්නෙමි මගේ මේ විමනේ මැද අනුකම්පාවෙන්ම පාමින් බලය තෙද මිහිරිම රසයකිමදැයි මට කියනවාද ආලවකය හොඳ පැනයකි ඇසුවේ අස දෙන්නෙමි පිළිතුරක් යොමු කොට කුළුණු වැස බුදු හිමි දේසයි බලමින්ගේ යාකුගේ දේශ සත්‍යය තමයි ලොව පවතින මිහිරි රස නිසි පිළිතුරක් ලැබුණායේ පැනයටද මම හිස තබමි හිමි පිවිතුරු ගුණයටද ස්වාමිනීතින් තව මට පිළිතුරු මොටද පැනයක් නොමැත වෙන නම් දැන් මාහටද වින්දෙමි විඳින්නෙමි දහමිහි ආමෝද රසේ එය නින්නාද වී මගේ හදවතට ගැසේ මගේ හිමි සඳුනිදාවට ආදම් සුවය බසේ ශ්‍රේෂ්ඨයයි පවසනු දිවි ගෙවුම කෙසේ ප්‍රඥාවෙන් යුතුව එළඹෙන මොහොතකම ජීවත් වීම දිවි ගෙවුමකි අසම සම ආලවකය වටහාගනු විමනේදිම එය ලොව ශ්‍රේෂ්ඨයි යනුවෙන් කියමි මම පින්වතුනි ලෞතුරු තථාගත ධර්මය අහන මේ ආලවක යක්ෂයා එදා සෝවාන් ඵලයට පත් වෙනවා. පින්වතුනි ඔබට මතක ඇති
අපි කතාවේදී මතක් කළා අද තමයි අලව් රජතුමාගේ අලව් පුත් කුමාරයා යක්ෂයාට බිලි දෙන දවස. බලමු අපි මොකද වෙන්නේ කියලා. අලව් කුමරුදෝතින්ගෙන එමතියෝ එනවා අලව් යකා හිමි පාමුල දෝත නගනවා ඇමතියා යකුගේ අතටම කුමරුන් දෙනවා සෝවන් වූ අලව් යකුට ලැජ්ජ හිතෙනවා බුදු සමිඳුනි අලව් කුමරු දෝතට ගන්න ලෝ වැඩ සඳහාම ඉතින් ඔහු සකසන්න දෝතට පත් අලව් කුමරු එතනම උන්න ඇමතියෙකුට පිළිගන්වයි රජුහට දෙන්න අලව් යකායින් පසුනේ මිනිමස් කෑවේ මිනිසුන්ගේ ආහාරයි ආහාරම වූවේ මහා කරුණාවයි සමිඳුන් එක ලෙස පෑවේ ඇල්දිය පමණකි තිබාට ඔහු තොල ගෑවේ පුරිස ධම්ම සාරති මහ ගුණය මතු වුණා අලව් පුවත අසමින් බොහෝ දෙනා සැනසුනා දරුණු යකෙක් දමනය කළ ආයුරු සැලවුණා අලව් රජුට පුත් කුමරා නැවත හිමි වුණා පින්වතුනි මේ රාජකුමාරයා ඇමතියාගෙන් ආලවක යක්ෂයාගේ දෝතටත් යක්ෂයාගෙන් බුදුරජාණන් වහන්සේගේ දෝතටත් යලි ඇමතියන්ගේ දෝතටත් අවසානයේදී අලව් රජුගේ දෝතටත් පත්වුණු නිසා මේ කුමාරයාට නම් තබනවා හත්හාල්ලක කුමාරයා කියලා. ඊට පසුදා දවසේදී අලව් රටට වඩිමින් පිඬු සිඟාගෙන ගසක් මුලට වී දානය ලබාගෙන ආවා අලව් රජු සමිඳුන් සොයාගෙන එකත් පස්ව උන්නා හිත හදාගෙන දානය වැළඳ
ගස මුල වැඩ හිඳින විට අලව් නිරිඳෝ පැමිණෙහිමි ඉදිරියට පිරිවර ඇමතිවරෝ බොදෝ හිමි අසල සිට වැඳ වැටුනේ අත තබමින් සිරස පිට මම රජ වූවද බිය වුනි නාම ඇසුවාම මිනිසෙකු ආහාර ලෙස යාවනවා හැමදාම මගේ පුත් කුමරු ලැබ ලැබුවෙමි සැනසීම පුදුමයි සාමිදු ළඟ යාකු දමනය වීම අවසර භාග්‍යවතුන් වහන්සේ අලව් නුවරට රජ වූ මම චතුරාංගනී සේනාව මට තිබියදීත් මේ මිනී කණ යක්ෂයා ඔබ වහන්සේ निराයුධව වැඩම කරලා দমনය කළා. මේ ආශ්චර්යයක් ස්වාමීනි මට පහදා දෙන සේක්වා. සිව්පල සිව්මාග හොඳ හැටි නිරිඳ එතුලින් ලැබුණා මාහට දිරිද ඒ මග මගේ පිළිවෙතටම හරිද බුදුවරයෙකු හාට මේවා බැරිද බුදුවරයෙකු හාට මේවා බැරිද निरायुधवයක් විමනට වැඩිමි ඔහුගේ හදවත පතුලම බැලුවෙමි පෙරපින් ඇති බව එවිටම දුටුවෙමි පපුවෙහි පවුමාල සෝදා හැරීමි මහා කරුණාවෙන් යකු දේශ බැලුවෙමි සමාධි සිතිවිලි ඔහුටම හෙළුවෙමි කුරිරු හැඟුම් මෙත් දහරින් පෙළුවෙමි කෝපයේ වඩදිය ඉවතට හැරියෙමි දස මාර සේනා පෙරදුමාට පිළිතුරු තිබුණා යකුහාට දීමට ඉන්පසු හැකිවිය ඔහු පැහැදීමට ඒකයි හේතුව දමනය වීමට ඒකයි හේතුව දමනය වීමට මින් පසු නොමැත යාකුගෙන් හිරිහැර රටට කිසිවෙකු යැවිය යුතු නෑ රාකුසාගේ කාටට නිදහස් රටක්
ලේස ඊර පායයි හෙටට එවදන් ඇහෙන විට ඇඬුනා ඒක විටට මහරජ අලව් යකුහට ඔබ කන දේවල් ඉඳ හිට රැගෙන ජායුතුමය රැදාවල් කිසිවිට එපා ඒ ගමනට මුරකාවල් දැහැමින් දිවිගෙවයි ලැබගෙන දෙන දේවල් අලව් විමානය ආසපුව වාගේය අලව් යකුගේ හැසිරීමද ආගේය දැන් සැරිසාරංනී සාදහං මාගේය කළ පව් පිළිබඳව දුකකුත් හිතේ සතුටින් නිපිලුනාමි මහ රාජදේවී රටවැසියාද සිත් සතුටින් සැනසේවී සම්බුදු දහම දසඟතටම පැතිරේවී අලවුනුවර සැනකෙලි සිරිඋසුලාවී පින්වතුනි මෙන්න මේ ආකාරයට එදා ආලවක යක්ෂයාට දේශනා කළ ධර්මයම අර අලව් රජතුමාටත් මැති ඇමතිවරුන්ටත් කාටත් දේශනා කරනවා. ඒ පිරිසත් එදා සෝවාන් බලයට පත් වෙනවා. පින්වතුනි දැන් බලන්න ඔබට මට අපට වැටහෙනවා. ලෝතුරු බුදු පියාණන් වහන්සේගේ මහා කරුණා ගුණය කුඩා දරුවාටත් යක්ෂයාටත් සාධාරණ වුණ බව මෙයින් අපට පැහැදිලි වෙනවා. බුදු බණ අසා බොහෝ දෙනෙකුගේ සිත පැදී සාටහන් වුණා බුදු ගුණ ජන හිතවාදී පුරිස ධම්ම සාරති ගුණ ආරහාදී ගන බොල් පොළොව මත වූවා සම්බෝධී කෝපය මැඩිය හැකමිත් සිත පැතිරීමෙන් වෛරය මැකිය හැකලාය සෙනෙහස දීමෙන් මෝහය හෙළිය හැක හද පිවි තුරු වීමෙන් ලෝකය දිනිය හැක බුදු බණ ඇදහිමෙන් කෝපය කෝපයෙන්
මග ගියොත් පින්වත ජීවිතය තැවේ වෛරය නිසා මිනිසා හැම විටම තැවේ ඒනිය දහම වෙනවාමය සසර භාවේ ආලවක පුවත ආද නිදාසුනටගෙන කෝපය මාඩිනු බුදු දහමේ ආගය දැන කවියෙන් දේසූ මේ යුග බාන හිතටගෙන ඔබ හට යහපතක් වේවා යානින